බලන්න මේ වීඩියෝ එක මම කියන්නේ අර කිරලද කෑරලද මන් දන්නේ නැහැ. කෑරලා නේද? කෑරලා ඒ පැටියව ආරක්ෂා කරන විදිහ තමයි පෙන්වන්නේ මේ වීඩියෝ එකෙන්. බලන්න ඒ අම්මා ඒ පැටිය පස්සෙන්මයි ඉන්නේ. දැන් මම වීඩියෝ කරන්න ආවට පස්සෙත් ඒ පැටිය පස්සට යනවා අර ආරක්ෂා කරගන්න. නැත්තම් කෑ ගහනවා. යන්න බෑ ළඟට කොටනවා. ඒ තරම් පැටියා බේරගන්න යා ඔය ගැන දරන්නේ. අර බලන්න පැටිය ගායෙන් හෙල්ලෙන්නේවත් නැහැ. සබ්ස්ක්‍රයිබ් කරන්න.